ඔබගේ අනාගතය දැනගන්න ඔබ කැමැතිද? අතීතය දැනටමත් නිම වී අවසන්ය. ඔබගේ ජීවිතය තුළ වර්තමානයේ කුමන පියවරක් ගත යුතුදැයි ඔබ පෙහෙලිකාවෙන් සිටිනවද? අනාගතයේ කුමන ක්ෂේත්‍රයක් මත සාර්ථකත්වය රැඳී පවතින දැයි ඔබ සොයනවද? බොහෝ මනුෂ්‍යයෝ සිතනවා තමාගේ දෛවය උපතේ සිට මරණය දක්වා ලියවී ඇති බව. සමහරු විශ්වාස කරනවා මනුෂ්‍යයාගේ ජීවිත කතාව යම්කිසි දෙව් කෙනෙකු විසින් ලියා ඇති බව. සමහරු විශ්වාස කරනවා ජීවිත කතාව ලියා ඇත්තේ තමා කළ යහපත් ක්‍රියා හා අයහපත් ක්‍රියාවල ප්‍රතිඵලයක් ලෙස ආශිර්වාද ලැබීමත් දඬුවමක් හා විපාකයක් අත්විඳින්නට සිදුවන බවය. මනුෂ්‍යයෙකුට තමාගේ ජීවිතයේදී අනාගතයේ කුමක් සිදුවේ දැයි දැනගත හැකි මාර්ග හා ක්‍රමවේදයන් මොනවාද? මෙය මතයක් පමණකි. ඉතා රහසිගතව අධිතාක්ෂණික යුත් රටවල් මෙම පරිගණනය නිර්මාණය කර අනාගත දේශපාලනය හා රටවල ස්වභාවය සොයා බලයි. ඉතා ගුප්ත බලවේගවලින් අනාගත වාක්‍යවල් ඇසීම. ස්වර්ගයෙන් වැටුණු අකීකරු දේව දූතයන් මනුෂ්‍යයන් තුළ ආරූඪ වෙමින් භෞතික වස්තු හා ස්වභාවික වස්තු තුළින් මනුෂ්‍යයාගේ අනාගතය එළිදරව් කිරීම. මනුෂ්‍යයාගේ මනසත් සිතත් දියුණු කිරීම තුළින් අනාගතය දැකීම. එක් එක් භාවනා ක්‍රම මගින් මනුෂ්‍යයාගේ මනස අධිමානසිකත්වයට පත් කිරීමත්, තුන්වෙනි ඇස විවර කිරීමත්, කුණ්ඩල කේශී බලය ලබා ගැනීමේ හැකියාව තිබේ. එමගින් තව මනුෂ්‍යයෙකුගේ සිතුවිලි කියවීමත්, සිතුවිලි මාරු කර ගැනීමේ හැකියාවත් තිබේ. එසේම යම් මනුෂ්‍යයෙකුගේ අතීතයේ කාරණා නිශ්චිත හෙළිදරව් කරමින් අනාගතයේ කාරණා ඉටුවීමේ සම්භාවිතාවය අඩුව පවතී. හිතනුවාට විශේෂ වන්නේ ශුද්ධාත්ම බලය ලබා ගැනීමත් ශුද්ධාත්ම බලයෙන් පිරීමත්ය. ඔබ කිතුනුවෙක් ලෙස ශුද්ධාත්මයාණන් වහන්සේ ක්‍රියා කරන ආකාරය ගැන දැනුවත් විය යුතුය. එසේම සාතන්ද දෙවියන් වහන්සේව කොපි කරනු ඇත. ඒ ආකාරයටම ක්‍රියා කරනවා ඇත. ශුද්ධ බයිබලය සම්පූර්ණයෙන්ම අනාගත වාක්‍යයෙන් පිරි ග්‍රන්ථයකි. අනිත් ආගමික මතවලට වඩා ශුද්ධ බයිබලයේ මනුෂ්‍යයෙක් මේ පොළොවේදී නිමා කළ යුතු සේවාවක්, මෙහෙයක්, පැවරුමක් තිබේ. උදාහරණයක් ලෙස යේසුස් වහන්සේගේ ජීවිත කතාව අනාගත වාක්‍ය සඵල වීමකි. උන්වහන්සේගේ සේවය, මරණය හා උත්ථානය, මනුෂ්‍යයාට සදාකාල ජීවනය ලැබීම මෙමගින් සිදුවිණි. ඔබ ශුද්ධාත්මයාණන් වහන්සේ සමග බලවත් සම්බන්ධකමක් ගොඩනැගීමේ තුළ දෙවියන් වහන්සේගේ සැලැස්ම ගැඹුරු කාරණා ඔබට තේරුම් කරගත හැක. ඔබ යම් කාරණයක් ගැන තැවෙන්නේද දේව කැමැත්ත කුමක්ද යැයි ඔබ සොයන විට ශුද්ධාත්මයාණන් වහන්සේ ඒ කාරණාවේදී යහපත්කමත් කරුණාවත් මඟ පෙන්වීමත් අපට දෙන සේක. ශුද්ධාත්මයාණන් වහන්සේ අප කියන දේ අසා අපේ සිතුවිලි දැනගෙන සත්‍ය අසත්‍යතාවය කුමක්දැයි එළිදරව් කරන සේක. එසේම එමගින් අනාගතයේ සිදුවන්නේ කුමක්දැයි කාරණා එළිදරව් කරන සේක. දේව සැලැස්ම තුළ මනුෂ්‍යයාට හිමි උරුමයන් හා සම්පත් කැඳවීමේ අරමුණ හා කැඳවීමේ බලවත්කම ශුද්ධාත්මයාණන් වහන්සේ විසින් අපට එළිදරව් කරනවා ඇත. ඔබගේම මුඛයෙන්ම අනාගත වාක්‍ය කීමත් ඒ සඵල කර ගැනීමේ හැකියාව තිබෙන බව ශුද්ධ වූ බයිබලයේ සඳහන් වෙනවා. දෙවියන් වහන්සේ විසින් නියම කරන ලද ආත්මික දේව මනුෂ්‍යයන්ට දෙවියන් වහන්සේගේ සැලැස්ම එළිදරව් කිරීමේ හැකියාව තුළින් අනාගත වාක්‍ය කීමේ හැකියාව ලැබේ. අන්තිම කාලෙදී ශුද්ධාත්මයාණන් වහන්සේ සියලු කිතුනුවන් පිට වැගිර එමගින් ප්‍රොෆෙත වාක්‍ය හා අනාගත වාක්‍ය කීමේ හැකියාව ලැබේ. එවිට ලංකාව පුරාවද ප්‍රොෆෙතවරුන් පිරී යනු ඇත. සමහර ආත්මික සභාවන් මායා බලයත් මනස කියවීමේ හැකියාව බලයත් යොදාගෙන අනාගත වාක්‍යයන් මනුෂ්‍යයාට ඉදිරිපත් කරයි. එය නිවැරදි නොවේ. කෙසේද බොරු අනාගත වාක්‍ය ප්‍රකාශ කරන්නන් හඳුනාගන්නේ? ඔබට අනාගත වාක්‍යයක් අවශ්‍ය නම් මුදල් වපුරන්නැයි කී විට ශුද්ධාත්මයාණන් වහන්සේ මුදල් මත ක්‍රියා නොකරන සේක.. දෙවියන් වහන්සේට පසු තමා ශුද්ධවන්තයෙක් යැයි මනුෂ්‍ය හමුවේ කියාපෑම. බයිබල් පාඨ රැගෙන තම සතුරන්ට ශාප කරන්නට උගන්වන අය. නමුත් ශුද්ධාත්මයාණන් වහන්සේ ප්‍රේමයේ ආත්මය වේ. නූල් කැඩීම, ලුණු ආලේප කිරීම, ලේන්සු ලබා දීම, එක් එක් පාන වර්ග බීමට ලබා දීම මේවා මායා සතුරුකමක් වේ. කිතුනුවා එක් එක් සෘතු තුළින් ගමන් කරන විට අරමුණුද වෙනස් වේ. නමුත් දෙවියන් වහන්සේ නියම කරන ලද ගමනාන්තයේ අරමුණ හා පරමාර්ථය කිසිදා වෙනස් නොවේ..